ඔයාගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක කස්ටමර්ස්ට සෙල් කරද්දී හොඳම මිල තීරණය කරන්නේ කොහොමද? අද අපි කතා කරන්නේ ප්‍රයිසිං ස්ට්‍රැටජිස් ගැන. මගේ නම ජෙහාන් විජේසිංහ. ඔගලන්ගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එක කස්ටමර් කෙනෙක්ට සෙල් කරද්දී හොඳ ගැලපෙන ප්‍රයිස් එකක් ඔගලන් ඩිසයින් කරේ නැත්නම් ඔගලන්ගේ ස්ටාර්ට්අප් එකේ සේල්ස් ඩික්ලයින් වෙන්න පුළුවන්. ඔගලන් ව්‍යවසායකයෙක් හැටියට අලුත් ව්‍යාපාරයක් පටන් ගද්දී ඔගලගේ මේන් ඔබ්ජෙක්ටිව් එක තමයි මැක්සිමම් සේල්ස් ලබා ගන්න එක. දැන් මැක්සිමම් සේල්ස් ලබා ගන්න නම් ඔගලන්ගේ ඒ ප්‍රයිස් එක ඔගලන් සෙල් කරන ප්‍රයිස් එක ගොඩක් වැදගත් වෙන දෙයක්. ඔගලන් සාමාන්‍යයෙන් ඉස්සලාම කරන්නේ බිස්නස් මොඩල් එකක් අයිඩෙන්ටිෆයි කරගන්න එක. දැන් බිස්නස් මොඩල් එකක් අයිඩෙන්ටිෆයි කරගත්තාම ඔගලන් දන්නවා කොයි විදිහටද කස්ටමර්ට මේ ප්‍රොඩක්ට් එක සෙල් කරන්න කියලා. මෙතනදී ප්‍රයිස් එක කියන එක ඔගලන් මුල් ස්ටේජ් එකේම කැල්කියුලේට් කරන්න ඕන. අපි දැන් බලමු ප්‍රයිසිං ස්ට්‍රැටජිස් මොනවද තියෙන්නේ කියලා ඔගලන්ගේ ප්‍රොෆිට් එක ඩිසයිඩ් කරන්න. දැන් පළවෙනි සහ most basic pricing strategy එක තමයි cost plus කියන strategy එක. price equals cost plus profit. දැන් සරල උදාහරණ දෙකක් ගත්තොත් අපි ගමු ප්‍රොඩක්ට් එකක් සහ සර්විස් කම්පැනි එකක්. ප්‍රොඩක්ට් එකක් හැටියට ඔයගොල්ලෝ අලුතෙන් නිර්මාණය කරනවා වාහන හොදන්න පුළුවන් ඉක්මනින් හොදන්න පුළුවන් අලුත් වොෂින් ෆ්ලුයිඩ් එක. දැන් මේ වොෂින් ෆ්ලුයිඩ් එක ගත්තොත් මේකේ ප්‍රයිස් එක කොහොමද ඔයා ඩිසයිඩ් කරන්නේ? පළවෙනියටම ඔයා කරන්නේ දැන් අපි යූස් කරමු මේ ඉක්වේෂන් එක price equals cost plus profit කියලා. cost එක කියන්නේ ඔයගොල්ලෝගේ ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරන්න නැත්නම් මැනුෆැක්චර් කරන්න යන ඒ මුදල. අපි උදාහරණයක් ගමු අපි කියමු රුපියල් 200ක් කියලා. ඒ කියන්නේ අවශ්‍ය කරන කෙමිකල්ස් පාවිච්චි කරලා වගේ ෆැක්ටරි එකේ තියෙන ඕවර්හෙඩ්ස් රයිට් ඒ බොටල් කරන්න යන එක්ස්පෙන්සස් ඒ පැකේජ් කරන්න යන එක්ස්පෙන්සස් ඒ ඔක්කොම ඇඩ් කරලා එක ප්‍රොඩක්ට් එකක් ලෑන්ඩ් කරන්න අපි කියනවා ලෑන්ඩඩ් කොස්ට් කියනවා. කියන්නේ කම්ප්ලීට් කරලා අතර ගන්න යන කොස්ට් එක. ඒක තමයි අපි කොස්ට් එක කියලා කියන්නේ. ඒකට අපි ඇඩ් කරනවා මොකක් හරි මාජින් එකක්. දැන් මේ මාජින් එක ඇඩ් කරද්දී ඔයගොල්ලෝ යූස් කරන්න ඕන එක එක ක්‍රම තියෙනවා. මොකද ඔයගොල්ලෝගේ ප්‍රයිස් කැල්කියුලේෂන් එකේ ඔයගොල්ලන්ට කන්ට්‍රෝල් කරන්න පුළුවන් කොටසකුත් තියෙනවා කන්ට්‍රෝල් කරන්න බැරි කොටසකුත් තියෙනවා. කන්ට්‍රෝල් කරන්න බැරි කොටස තමයි මේ කොස්ට් එක. කොස්ට් එක ඔයගොල්ලන්ට කන්ට්‍රෝල් කරන්න බෑ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට කොස්ට් එක එහාට මෙහාට කරන්න පුළුවන්. හැබැයි ප්‍රයිස් කැල්කියුලේෂන් එකේදී කොස්ට් කියන කම්පොනන්ට් එක සාමාන්‍යයෙන් වෙනස් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට එහාට මෙහාට කරන්න පුළුවන් කම්පොනන්ට් එක තමයි මේ ප්‍රොෆිට් කියලා කියන ඒ කම්පොනන්ට් එක. මම ඔයාලට කියවනේ උදාහරණ දෙකක් දෙනවා කියලා මම ප්‍රොඩක්ට් එකට විතරයි දුන්නේ. සර්විස් එකක අපි උදාහරණයක් ගත්තොත් ඒ කොස්ට් කැල්කියුලේෂන් එක අපි කියමු ඔයා ෆොටෝග්‍රැෆර් කෙනෙක් හැටියට ඔය වෙඩින් ෆොටෝග්‍රැෆි සර්විස් එකක් හැටියට ප්‍රොවයිඩ් කරනවා. ඔයාගේ කොස්ට් එක ඇවිල්ලා රයිට් ඔයාට යන ට්‍රැවලින් කොස්ට් එක ඔයාගේ ඉක්විප්මන්ට් රෙන්ටල් එක වෙන්න පුළුවන්. ඔයා ගෙනියන ඒ ඔයත් එක්ක යන ඇසිස්ටන්ස් වලට වෙන්න පුළුවන්. ඒ කොස්ට් එකට ඔයා මාජින් එකක් ඇඩ් කරලා තමයි ප්‍රයිස් එක කියන්නේ. cost plus strategy එක තමයි මම දැන් ඔයගොල්ලන්ට explain කරේ. ඔයගොල්ලන් ගන්නවා ඔයගොල්ලන්ගේ cost එක ගන්න පොඩි margin එකක් add කරනවා. ඉතින් මේ cost plus කියන strategy එක ගොඩක් recommend කරන්නේ නැහැ. මම කාටවත් ඔයගොල්ලන් strategically business එකක් build කරන්න බලාපොරොත්තු වෙනවා. දෙවෙනි pricing strategy එක තමයි market based pricing strategy එක. market based pricing strategy එක තමයි ගොඩක්ම popular. දැන් market based pricing strategy එකේ වෙන්නේ ඔයගොල්ලන්ගේ cost එක calculate කරාන් පස්සේ ඔගලම් බලනවා මාකට් එකේ ඔයාගේ සිමිලර් ප්‍රොඩක්ට්ස් කොයි විදිහටද ප්‍රයිස් වෙලා තියෙන්නේ කියලා. දැන් මේ ස්ට්‍රැටජි එක ගොඩක් දුරට අලුත් ප්‍රොඩක්ට්ස් නැත්නම් අලුත්ම විදිහේ සර්විසස් හෝ බිස්නසස් වලට ගැලපෙන්නේ නැහැ. මොකද ඔයගොල්ලන්ට මාකට් එකේ ඔයගොල්ලන්ගේ සිමිලර් ප්‍රොඩක්ට්ස් නැති නිසා. හැබැයි ප්‍රධාන වශයෙන් අපි ගත්තොත් මම ඉස්සෙල්ලා ගත්ත උදාහරණ ගන්න පුළුවන් ෆොටෝග්‍රැෆි වගේ සර්විස් එකක් නැත්නම් අපිට ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එකක් හැටියට ගත්තොත් ඔයගොල්ලෝ අලුත් විදිහේ බිස්කට් එකක් මාකට් එකට දානවා. ඔයා ඒ බිස්කට් එක ලොන්ච් කරද්දී ඔයා කොස්ට් එක රුපියල් 50ක් නම් ඔයා බලනවා ඔයාගේ බිස්කට් එක කොයි කැටගරි එකකද කියලා. අපි කියමු බටර් කුකි එකක් කියලා. ඔයා ඊට පස්සේ බලනවා මාකට් එකේ තියෙන එක එක අනිත් බ්‍රෑන්ඩ්ස් වල බටර් කුකීස් කොයි ප්‍රයිසස් වලටද ප්‍රයිස් වෙලා තියෙන කියලා. අපි කියමු 100 grams පැකට් එකක් කියලා. 100 gram පැකට් එක අපි කියමු බ්‍රෑන්ඩ් A එකේ රුපියල් 100යි. බ්‍රෑන්ඩ් B එකේ රුපියල් 120යි. බ්‍රෑන්ඩ් C එකේ 110යි. ඉතින් ඔයා බලන ඇවරේජ් එක මාකට් එකේ යන විදිහට අනිත් ඔයාගේ ක්වොලිටි එක රයිට්. ඔයා ටාගට් කරන්නේ මාස් මාකට් එක. ඉතින් මාස් මාකට් ප්‍රොඩක්ට්ස් බලනවා. කරලා ඔයා ඩිසයිඩ් කරලා ඒ amount එකක් ඔයා ඩිසයිඩ් කරනවා. දැන් මේ market based pricing strategy එකත් එක්කම මම යනවා තුන්වෙනි pricing strategy එක. ඒක තමයි competitive pricing කියලා කියන්නේ. දැන් මේක market based pricing වලට එක ටිකක් familiar.
සිමිලර්. හැබැයි මේක ඩිරෙක්ට්ලි ඔයාගේ 100% competing products or services එක බලලා තමයි ඔයා prices ඔයා decide කරන්නේ. ඒ කියන්නේ ඔයාගේ objective එක ඇවිල්ලා competitor ගේ market share එක උදුර ගන්න එක. right? දැන් ඉස්සෙල්ලා අපි ගත්තොත් market based pricing වාට ඕන ඇත්තටම market එකට ගැලපෙන විදිහේ price එකක් එළියට දාන්න. ඒත් ඔයාගේ තියෙන objective එක ටිකක් වෙනස්. හැබැයි මේ objective එක ගත්ත competitive pricing ගත්තොත් ඔයාගේ objective එක තියෙන්නේ කොහොම හරි ඔයාගේ competitor එකේ customers ලව ගන්න. උදාහරණයක් හැටියට ගත්තොත් මේකට මම ගන්නවා service based උදාහරණයක්. ගොඩක් competitive lady salons කියන business එක ගත්තොත් කඳානේ ගත්තොත් දැන් මගේ අම්මා ගත්තොත් කඳානේ තියෙන පළවෙනි lady salon එක open කරේ එයාගේ salon block එක පටන් ගද්දී අවුරුදු 20කට විතර කලින් එක salon එකයි තිබ්බේ ඒ block එකේ. දැන් ගත්තොත් ඒ block එකේ තියෙනවා salon 8ක් විතර. කියන්නේ මම හිතන්නේ කඳානේ සෑහෙන ගොඩක් competing එකම type එකේ businesses compete වෙනවා. දැන් මේගොල්ලෝ අනිත් salons ඒගොල්ලෝගේ prices දාද්දී ඒගොල්ලෝ මේ competitive strategy එක තමයි use කරන්නේ. අනිත් salon එක target කරලා එයාගේ service එකට වඩා අඩු ප්‍රමාණයක් එයා දානවා. right? ඒක pricing විතරක් නෙමෙයි ඒගොල්ලෝ offer කරන අනිත් products or services උනා differ කරනවා. තනිකර ඒ අනිත් competitor ගේ market share එක උදුර ගන්න. දැන් මේක service businesses වලට විතරක් නෙමෙයි අපි ගත්තොත් product businesses වලට උනත් මේ competitive pricing කියන strategy එක ගොඩක් use කරන එකක්. උදාහරණයක් හැටියට ගත්තොත් අපි කියමු ඔයා launch කරන්න යනවා කියලා අලුත් hot sauce එකක් right? hot sauce එකක් launch කරද්දී ඔයා බලනවා දැනට market එකේ ඉන්න ඔයාගේ closest competitors ලා කවුද කියලා. right? දැන් උදාහරණයක් හැටියට ගත්තොත් දැන් මමත් මගේ hot sauce එකක් මේ ළඟදී එළියට දාන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. මම ඇත්තටම කරන දෙයක් තමයි market එකේ ඉන්න ඔක්කොම players ලා කවුද කියලා බලනවා. ඒගොල්ලෝගේ prices මොනවද? ඒගොල්ලෝගේ product එක කොහොමද කියලා හරියටම බලනවා. බලලා මම හදන්නේ competitor වඩා හොඳ product එකක් එයාට වඩා අඩු මුදලකින් ලබා දෙන්න. right? දැන් මේකට තමයි අපි competitive pricing strategy එක කියලා අපි හඳුන්වා දෙන්නේ. ඊළඟ pricing strategy එක තමයි penetration strategy එක කියන එක. දැන් penetration strategy එකෙන් ඇත්තටම කරන්නේ මේක competitive strategy එකක් තමයි එකක්. ඔයාගේ competitor ගේ market share එක ගන්න ඔයා same quality නැත්නම් higher quality product එකක් market එකට දානවා lower price එකකට. lower price එකට දැම්මහම ඒ customers ටික ඔක්කොම ඔයාට පුළුවන් ඇදලා ගන්න. ඇදලා ගත්තන් පස්සේ ඔයා prices වැඩි කරනවා. දැන් මේකට හොඳම උදාහරණය තමයි Uber. Uber ලංකාවේ launch කරද්දී ඒගොල්ලෝගේ main strategy එක තිබ්බේ කොහොම හරි pick me එකේ තියෙන market share එක ගන්න එක. දැන් මෙතනදී ඒගොල්ලෝ use කරා penetration pricing strategy එකක්. ඒගොල්ලෝගේ rides වලට තියෙන pricing එක ඒගොල්ලෝ ඇත්තටම pick me වලට වඩා අඩුවෙන් price කරා. හැබැයි ඒගොල්ලෝගේ service එක මොකද ඒගොල්ලෝගේ app එක ගත්තොත් Uber app එක ගත්තොත් ලෝකේ ඉන්න engineers 1000 ගාණක් develop කරපු app එකක්. ඉතින් technology අතින් ගත්තොත් අනිවාර්යෙන් ඒගොල්ලෝ එක pick me එකේ කට්ටියක් දන්නවා ගොඩක් ඉහළින් ඉන්නේ. ඉතින් Uber මොනවද කරේ? higher quality product එකක් දුන්නා at a lower price. ඇත්තටම Uber එක කරද්දී ගොඩක් ඉන්ට්‍රස්ටිං දෙයක් තමයි මේගොල්ලෝ එක කරේ loss එකක් තියාගෙන. ඒ කියන්නේ cost plus pricing එකක් නෙමෙයි ඇත්තටම cost negative pricing එකක් උනේ. පස්සේ අපි දන්නවා Uber මොනවද කරේ? prices වැඩි කරා. ඉතින් මේ penetration pricing කියන strategy එක හරිම aggressive strategy එකක්. හැබැයි හරියට use කරොත් ඕගොල්ලෝගේ competitor ගෙන් market share එක උදුර ගන්න පුළුවන් හොඳ ක්‍රමයක්. ඊළඟ pricing strategy එක හරිම interesting. මේකත් හරිම aggressive pricing strategy එකක්. අපි මේකට කියනවා price skimming කියලා. price skimming වලින් අතනම කරන්නේ ඕගොල්ලෝ market එකේ price එක set කරනවා. උදාහරණයකට ගත්තොත් මේක ගොඩක්ම වැදගත් වෙන්නේ අලුත් innovation එකක් තියෙන products වලට. දැන් මේ අලුත් innovation එකක් කියන්නේ අලුත්ම market එකට අලුතෙන් එන product එකක් ගත්තොත් ඒකට ඇත්තටම market based value එකක් නැහැ. right? ඒ කියන්නේ market එකේ value එකක් අපිට compare කරන්න බෑ. මොකද මේක අලුත්ම product එකක්. ඕගොල්ලන්ට luxury එක තියෙනවා price එකක් set කරන්න. ඉතින් සාමාන්‍යයෙන් price skimming strategy එකේදී කරන්නේ higher price එකකට market එකට එනවා. market එක ආවෙන් පස්සේ ඕගොල්ලෝ introductory price එක හින්දා ඕගොල්ලෝගේ ideal customer segment එක ඕගොල්ලන්ට reach කරන්න පුළුවන්. එතනින් පස්සේ ඕගොල්ලෝ මේ segment එක අල්ලගත්තන් පස්සේ ක්‍රමයෙන් ඕගොල්ලෝ price එක පල්ලෙහාට ගේනවා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් තව ලොකු audience එකකට business එක expand කරන්න. දැන් මම මේ price skimming strategy එක මම මගේ පළවෙනි ව්‍යාපාරේ මම use කරා. මම ඇත්තටම කරේ මම education company එකක් පටන් ගද්දී robotics education company එක පටන් ගද්දී
මං ප්‍රොඩක්ට් එක පළවෙනි සැරේට තමයි ලංකාවේ robotics education ළමයින්ට කෝස් එකක් හැටියට එළියට දාලා දැම්මේ. ඉතින් එතනදී මට ලක්ෂරියක තිබ්බා ප්‍රයිස් එක ඩිසයිඩ් කරන්න. මොකද දැන් මම උදාහරණයක් හැටියට මම මැතමැටික් ක්ලාස් එකක් දානවා නම් මට පුළුවන් ද ප්‍රයිස් ස්කීමින් යූස් කරන්න. ටිකක් අමාරුයි. මොකද මට මැතමැටික් ක්ලාස් එකක් හැටියට මම බිස්නස් එක පටන් ගන්නවා නම් බොහෝ වෙලාවට මම කම්පිටිටිව් ස්ට්‍රැටජි එක කම්පිටිටිව් ප්‍රයිසිං ස්ට්‍රැටජි එක නැත්නම් පෙනෙට්‍රේෂන් ප්‍රයිසිං ස්ට්‍රැටජි එක තමයි මට යූස් කරන්න පුළුවන් වෙන්නේ. මොකද මාකට් එකේ සිමිලර් ප්‍රොඩක්ට්ස් තියෙනවා. හැබැයි දැන් මේ රොබොටික් ක්ලාස් එක ගත්තොත් මට කම්පිටිටර්ස් මාකට් එකේ නැහැ. ඒ නිසා මට පුළුවන් ප්‍රයිස් එක සෙට් කරන්න. මම මොකද කරේ මම හය එන්ඩ් එකකට යන්න ඕන හින්දා මගේ ප්‍රයිස් එක ටිකක් වැඩිපුර මම සෙට් කරා. එතනින් මට හොඳ කස්ටමර් බේස් එකක් එනවා. මොකද ඔයගොල්ලෝ දන්නවා ඔය ඕන කෙනෙක් දන්න ගත්තම ප්‍රීමියම් ප්‍රොඩක්ට්ස් ගත්තොත් ඔයාට ලොකු ස්කේල් එකකට යන්න ඕනේ නැහැ. රයිට්? ඒ කියන්නේ හයි එන්ඩ් හයි වැලියු ගුඩ්ස් ගත්තොත් ලොකු වොලියුම් එකක් අවශ්‍ය නැහැ ඔයාට. ඉතින් ඒ නිසා මම ඒක තමයි කරේ හයි ප්‍රයිස් එකකට මාකට් එකට ගිහිල්ලා ඊට පස්සේ ඒ සෙග්මන්ට් එක හරියට හදාගත්තාන් පස්සේ මම අලුත් ප්‍රොඩක්ට්ස් ඉන්ට්‍රොඩියුස් කරා lower prices වලට. එතනින් තව large masses large target audience එකක් මම කම්පැනි එකට එකතු කරගත්තා. ඉතින් අතන මොනවද උනේ මුළු කම්පැනි එකේ sales ප්‍රමාණය වැඩි වුණා. I think ඔය price skimming strategy එක හරීම පරිස්සමින් කරන්න ඕන දෙයක්. විශේෂයෙන් අලුතෙන් ඔයගොල්ලෝ business එකක් එළියට launch කරනවා නම් price skimming ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. ඒකෙන් හොඳ advantage එකක් ඔයගොල්ලෝ ලබා ගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. අන්තිම pricing strategy එක තමයි මම ඔයගොල්ලන්ට කතා කරන්නේ මේ economic pricing strategy එක. economic pricing strategy එක ඇවිල්ලා කරන්න පුළුවන් නම් නියමයි. ඒකේ හොඳම උදාහරණය තමයි budget airlines. budget airline එකක් ගත්තොත් ඒගොල්ලොන්ගේ product එක competitors ලට වඩා quality එකෙන් අඩුයි. ඒ නිසා ඒගොල්ලොන්ගේ cost එක අඩුයි. right? cost එක අඩු නිසා ඒගොල්ලන්ට lower price එකක් ඒගොල්ලන්ට customers වලට දෙන්න පුළුවන්. දැන් මෙතන economy based pricing වලින් වෙන්නේ high volume එකකට ඒගොල්ලෝ යනවා. high volume එකකට ගියාම ඇත්තටම ඒගොල්ලන්ට පුළුවන් large revenue එකක් ගන්න. ඔයගොල්ලෝ දන්නවද UK ගත්තොත් UK වල main airline එක British Airways. British Airways එක ගත්තොත් සාමාන්‍ය national carrier එක හොඳ airline එකක්. business class, first class, economy ඔක්කොම තියෙනවා. හොඳ සර්විස් එක ප්‍රොවයිඩ් කරන එයාලයින් එකක්. British Airways එකට වඩා ගොඩක් ලොකු ව්‍යාපාරයක් තියෙනවා EasyJet කියලා. EasyJet ඇවිල්ලා බජට් එයාලයින් එකක්. EasyJet වල ෆ්ලයිට් ටිකට් එක British Airways ටිකට් එකට වඩා සෑහෙන අඩුයි. ඒ වගේම ක්වොලිටි එකත් සෑහෙන අඩුයි. TVs නෑ, කන්න දෙන්න නෑ. ඉකොනොමි ක්ලාස් එක විතරයි තියෙන්නේ. බැගේජ් allowance එකක් නෑ. හැබැයි ඒගොල්ලන්ට low price එකක් දෙන්න පුළුවන් කස්ටමර්ස්ට ඒගොල්ලන්ගේ තියෙන cost එක අඩු නිසා දැන් මෙතනදී ඇත්තටම ඒගොල්ලන් හයි වොලියුම් එකක් ලැබෙනවා. මොකද ප්‍රයිස් එක අඩු හින්දා ගොඩක් කට්ටිය මේ ප්‍රොඩක්ට් එක පර්චේස් කරගන්නවා. ඒකෙන් ඒගොල්ලන්ට සක්සස් එක ලබා ගන්න පුළුවන්. ඉකොනොමි බිස්නස් මොඩල් එකේ හොඳම උදාහරණයක් ඕගොල්ලන්ට ඕනම සුපර් මාකට් එකකට ගියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඕගොල්ලන් දැකලා තියෙනවද කීල්ස් එකේ තියෙනවා K choice කියලා ප්‍රොඩක්ට් රේන්ජ් එකක්. නැත්නම් කාගිල්ස් වල තියෙනවා My choice කියලා එකක්. දැන් ඔය ඒ ප්‍රොඩක්ට්ස් දෙකම ගත්තොත් සේම් ප්‍රොඩක්ට් එක ඒගොල්ලන් විකුණනවා අඩුවට. දැන් බිස්කට් ගත්තොත් brand එකකින් විකුණනවා නම් රුපියල් 100කට biscuit is not a good example these days but අපි කිව්වොත් 100කට කියලා K choice එකේ business biscuit එක ඒගොල්ලෝ විකුණනවා රුපියල් 80කට right quality එක ටිකක් අඩුයි ඒ වුණාට price එක අඩු නිසා customers ලා ඒක purchase කරනවා ගොඩක් customers purchase කරද්දී ඒගොල්ලෝගේ business එක success වෙන්න තියෙන chance එක වැඩි මම හොඳ උදාහරණයක් ගන්නම් ඔය economy based pricing එක හොඳට වැඩ කරන විදිහේ හොඳ story එකක් මේක Ryanair CEO කියපු කතාවක් Ryanair එකේ Boeing 737 එකක් ගත්තොත් seat 190ක් විතර තියෙනවා. ඒ වගේම පිටිපස්සේ සහ ඉස්සරහා lavatories දෙක තියෙනවා. ඒතර හතරක් තියෙනවා. ඉතින් Ryanair එකේ සාමාන්‍යයෙන් වතුර water serve කරන මේක budget airline එකක් නිසා කෑම මුකුත් serve කරන්නේ වතුර විතරයි serve කරන්නේ. ඉතින් වතුර serve කරද්දී මොනවද වෙන්නේ passengers ට washroom එකට යන්න සිද්ධ වෙනවා. දැන් මේගොල්ලෝ මොනවද කරේ? හරිම smart දෙයක්. වතුර serve කරන එක නතර කරලා පිටිපස්සේ washrooms එක ගැලෙව්වා. ගලවලා එතනට සීට් පේලි දෙකක් දැම්මා. ඉතින් එතනින් ඒගොල්ලෝ නුනේ අතනම රෙවෙනියු වැඩි වෙනවා. ඉතින් කට්ටියට වතුර බොන්න නැති හින්දා ඒගොල්ලන්ට වොෂ්රූම් යන්න සිද්ධ වෙන්නේ නැහැ. ඒ නිසා ඒගොල්ලන්ට තව සීට්ස් දාලා තවත් රෙවෙනියු එකක් වැඩි කරගන්න පුළුවන්. ඉතින් ඉකොනොමි බේස්ඩ් ප්‍රයිසිං කියන එක වෙනම විදිහේ මොඩල් එකක් හරියට සාර්ථක කරගන්න පුළුවන් නම් සෑහෙන වොලියුම් එකක් මාර්ගෙන් ඕගොල්ලන්ට පුළුවන් සක්සස් වෙන්න. මොකද ඉකොනොමි ප්‍රොඩක්ට්ස් ගන්න කස්ටමර්ස්ලා කම්ප්ලේන් කරනවා අඩුයි. මොකද ඔයා අඩු ගාණක් ගෙවන්නේ අඩු ක්වොලිටි එකේ ප්‍රොඩක්ට් එකකට. ඉතින් මේ විදිහේ ප්‍රයිසිං ස්ට්‍රැටජිස් ඕගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ඕගොල්ලන්ගේ ප්‍රොඩක්ට් එක හෝ සර්විස් එකට ප්‍රයිස් එකක් ඩිසයිඩ් කරද්දී. මම හිතනවා අද වීඩියෝ එකෙන් ඕගොල්ලෝ
අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. දිගටම යුනිකෝන් ෆැක්ටරි එක එකතුලා හිටියොත් මේ වගේ අලුත් විදිහේ දැනුම ඔයගලන්ට එකතු කරගන්න පුළුවන්. මම ඒ වගේම ස්තුති වෙනවා US Embassy එකට අනුබද්ධ ඇමරිකන් සෙන්ටර් ආයතනයට අපිට මුල ඉඳන් මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න ගොඩක් අපිට අත්වල දෙනවාට. ඉතින් දිගටම යුනිකෝන් ෆැක්ටරි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.